Guys, අද පාඩම be sure to බලමු අද මේ පැටර්න් එක යූස් කරලා කොහොමද ඔයගොල්ලන්ට එදිනදා ජීවිතයේදී හමු වෙන වාක්‍ය සාදාගන්නේ කියලා. එහෙනම් බලමු අපි උදාහරණ කීපයක් බලන්න කලින් අපි බලමු මොකද්ද be sure to කියන්නේ කියලා. be sure to කියන රටාවෙන් මතක ඇතිව sure එකටම කියන අදහස තමයි දෙන්නේ. එතකොට අපි බලමු කොහොමද මේක එදිනදා ජීවිතයේදී සෙන්ටෙන්ස් වලදී භාවිතා වෙන්නේ කියලා. උදාහරණයක් විදිහට මතක ඇතිව පුතාගේ සහතිකය බාර දෙන්න. කොහොමද ඒක අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? Be sure to hand over the certificate of the son. තව උදාහරණයක් බලමු. මතක ඇතිව පෙර දර්ශනයක් බලන්න print out එකක් ගන්න කලින්. ඒක කියන්නේ මෙහෙමයි. Be sure to see a preview before taking the print out. තව උදාහරණයක් බලමු. මතක ඇතිව CD එක හොඳට පිහදාන්න ඒක ROM එකට දාන්න කලින්. කොහොමද ඒක කියන්නේ? Be sure to wipe the CD well before inserting it into the ROM. මේ ආකාරයට ඔයගොල්ලන්ට එදිනදා ජීවිතේදී හම්බ වෙන be sure to pattern එකකින් කියන්න පුළුවන් sentences හම්බ වෙයි. මේ sentence එක යොදාගෙන පුළුවන් තරම් sentences හදන්න සහ practice කරන්න. එහෙනම් see you guys නැවත අලුත් පාඩමකින් හමු වෙනවා.